හායි ගයිස්, කොහොමද ඔයාලට? මං අලුතෙන් මයික් එකක් ගත්තා. මං ඒක ගැන රිවිව් එකක් දෙන්න ආවේ. මේ නියම මයික් එක මේ බලමු අපි. දැන් මේ කැඩි දැන් මේ ගෙන ආව පැකට් නේ K8. මේ ටික කියවලා බලන්න. නියම මයික් එක මං මේ කතා කරන්නේ මේ මයික් එකෙන් තමයි. For iPhone 4 live on so නියම මයික් එක. මයික් එකේ මේ පොඩි කෑල්ල තියෙනවනේ, ඒක ෆෝන් එකට ගහලා මේ මයික් එකෙන් කතා කරන්න ඉතින් එච්චරයි තියෙන්නේ. මේකටම චාර්ජරයක් දෙනවා. මේ තියෙන්නේ බොක්ස් එක. ඔන්න අන්බොක්ස් කරා. ඉතින් ඔයගොල්ලන්ටත් පෙන්වන්න මේ තියෙන්නේ මයික් එක. මේ තියෙන්නේ මේ කෑල්ල ෆෝන් එකට ගාපු ගමන් මයික් එක වැඩ. ඊට කලින් මයික් එක චාර්ජ් කරන්නයි තියෙන්නේ. මෙන්න මේ තියෙන්නේ චාර්ජරේ. එහෙනම් අපි අන්බොක්ස් කරමු. C type චාර්ජරයක්. නියමයි යා මේ මයික් එක නම් ආයෙත්. මේ තියෙන්නේ මයික් එක. අපේ චැනල් එකට ඔහොම වීඩියෝ එක විතරක් බලන් ඉන්න නැතුව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකකුත් දාන්න මේ වීඩියෝ එකට. අර ඇතුලේ තියෙන බුක් එක. මේ මයික් එක K8 wireless microphone එකක්. එහෙනම් guys, goodbye. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු අපි.